තරම නොතේරී කරපු බොහෝ කැත වැඩ තියෙනවා අපේ රටේ. එක එක පාලන කාලවල නේද? රටට එන ගුවන් යානා ප්‍රමාණය දිහාගෙන බලාගෙන ගුවන් තොටුපළවල් හැදුවා නා. නැව් දිහා බලාගෙන නැව් හැදුවා නා. මා ඒ උත්තමයා කළ උත්තම ක්‍රියා ගණේ සලකන්නේ ලංකාවේ මාර්ග පද්ධතිය. ආන්ගේ ඉතුරු මාර්ග පද්ධතීන් ටිකත් හැදුවා නම් පුතා අර වාගේ අනවශ්‍ය ව්‍යාපෘතියක් නවත්තලා සදාතනික රටේ රජකමට උචිත පින්වත් චරිතය දේහ ලක්ෂණය එතුමා කවුරු දුක හිතුවත් මට කරන්න දෙයක් නැහැ, මට පාටක් නැහැ. නමුත් ඒ අප්පාද කෙරුවේ අන්තිමට ගොම් වැඩක් හින්දා උන්දාද ඒකෙන්ම දඬුවම් වින්දා. මං ඕකට දවසක් කිව්වා අව්‍යාපාරේසු ව්‍යාපාරං යෝ නරක්කර්තු මිච්ඡති ස ඒව නිදනං යාති කීලෝත්පාටි වානරක්. උල උගුල්ලාපු වඳුරාට වෙච්ච දේ තමයි හිටපු ජනාධිපතිතුමාට උනේ. මොකද්ද උනේ? වඳුරු රැලක් කැලේ දලුකොළ කාගෙන ආවාලු. මද්දහම් වෙනකන් දලුකොළ කාපු වඳුරෝ හොද්දට බඩ පුරව ගත්තා. හැබැයි ඉන්න බෑලු අවුවසර. වඳුරු නායකයා කිව්වාලු විවේක ගනින්නලා කියලා. කැලේ තිබ්බ වනස්පතියේ රූස නුග ගහක් තිබිලා නුග ගහට ඇවිල්ලා නුග අරලු දිගේ ඔක්කොම නැග්ගලු ගහට. ගහට නැගලා විශාල අතු අතරේ බුදියගෙන සමහර උන් ඉන්නවා උකුණ බලනවා කින්තුල්ලෝ කඩනවා ඇඟවල් පිරිමදිනවා සන්තෝෂයෙන් ප්‍රීතියෙන් ඇලවෙලා ඉන්නවා. එක දණ්ඩවාල වඳුරෙක් හිටියා පුතා හිතුවක්කාර දඩබ්බර වඳුර ඒක බුදියන්නෙම නැහැ. ඒක ගහ වටේම දුවනවා. ගහ වටේ දුවනවා අතු හොල්ලනවා බුදියන් ඉන්නේ උන් පෙරලනවා වලිගෙන් අදිනවා නානාවිද හිරිහැර. අනික උන් ඉවසාගෙන හිටියා මේක අකොරණ එකක් කරන්නේ. මේක පැනගෙන ගිහිල්ලා අප්පච්චි පල්ලෙහාම කරු දෙබලට පැන්න ගහේ. මහ කරු දෙබලට පැනලා මේක බිම බැලුවා. බලනකොට තියෙනවා පලංචියක් ලීරපු. අර ඉස්සර ලීරන පලංචි අපේ සභාපතිතුමා අපේ කාලේ ලීරපු පලංචි. දැන් කොල්ලොන්ට වන්දනාවේ ගෙනියන්න වෙනවා පලංචියක් පෙන්නන්න. දැන් නෑ පලංචි. ඒ පලංචියක ලොකු කොටයක් තියලා විශාල කොටයක් බාසුන් නැහැලා මගක් යනකම් පළලා කූඤ්ඤයක් ගහලා අර ඉරුම් පාර ඈත් වෙන්න කීයට අදින්න පහසු වෙන්න බාසුන් නැහැලා දවල් කෑමට ගෙදර ගිහිල්ලාලු. වඳුරෝ කාලා නිදහසට ආවා ගහට. මේකා බැලුවාම එකක් තියෙනවා අට්ටාලයක්. අනික උන් බුදි මේක පරිේශන පවත්වනවා. අට්ටාලයක් තියෙනවා මූ පැන්න අර පලංචිය උඩට. පලංචිය උඩට පැනලා වඳුරාගේ සිරිත දුටු දේ අත ගෑවා. ඉන්න බෑ හරිය මෙහෙන් අල්ලලා බලන්න හිතෙනවා. කොටේ දිගේ අහට්ටක් ගියා මෙහට්ටක් ගියා මැද්දෙනුත් හිලක් තියෙනවා. උලකුත් තියෙනවා හිටෝලා. මූට කුතුහලයක් මේක. අර කොටේ පලාපු පැත්තට ඇවිල්ලා කකුල් දෙක දෙපැත්තට දාලා හොඳට පට්ටල් වෙලා ඉඳගෙන උලෙන් අල්ලගත්තලු මෙහෙම. වැඩක් නැති වැඩක් කරන්නේ අරුන් බුදි මේක උල අල්ලාගෙන උල දෙපැත්තට නමනවා. ඔට්ටුවේවි දෙපැත්තට නමනකොට වඳුරා දන්නේම නැතුව වඳුරාගේ වටිනා ශරීර කෑල්ලක් අර කොට දෙක පලාපු පැලුම් පාරට වැටිලා. උල හයියෙන් හොල්ලගෙන යනකොටම ගැලවිලා විසි වුණා පුතා. කොටපළු දෙක වැදුනා පටාරි ගාලා. වඳුරාගේ වටිනාම කුණ්ඩලාභරණේ කුඩු වෙලා ගියා. කුඩු වෙලා. මිනිස්සු ආපහු ඉරන් දෙනකොට මේක කොටේ උඩ බුදි කුණ්ඩලාභරණේ කුඩු කරගෙන. රජුරවන්ටත් ඒකමයි උනේ පුතා. අර රජකම කුඩු කරගත්තා. ඕන් නැති ඒවට ඇඟිලි ගහන්න ගිහින් අවුරුදු දෙකක් තිබ්බා බොලා. තව අවුරුදු දෙකක් තිබ්බා. තියෙද්දි පෙරේත කොමක් ගහුවා එක එක කියාපුවා කරන්න ගිහිල්ලා දෛවඥයෝයි බාප්පලයි පුතාලයි මස්සිනාලයි අයියලා ඔක්කොම කියාපුවා කරන්න ගියා. අප්පා දන්නේම නැතුව පුතා කුඩු වෙලා විසි වෙලා ගියා. දැන් ආම් පල්ලෙහාට වෙලා ඉඳගෙන මට පුදුම කේන්තියක්
දකින්නකොට තියෙන්නේ. අතේ තිබ්බ එක විසිකලා කරපු අපරාධේ බලන් රටට. අතේ තිබ්බ එක විසිකලා කරපු අපරාධ මුළු රටක්ම විනාශ කෙරුවා. ඒ තරම් නරකාදියකට ඇදලා දැම්මා. මට කවදා හරි මෙහෙම ඇස් ඉදිරියේ හම්බ වුණොත් කියන්න. මම කියනවාමයි පුතා. ආයේ දෙකක් රටක මිනිස්සු කරපු උතුම් ක්‍රියාවන්ට පයින් ගහපු එකේ සාපේවුම් ඔය තියෙන්නේ කියලා. ඒ තරම් පින්වන්ත වැඩ. මං ඊයේ ගිහිල්ලා ආවේ පුතේ. හැමදාම රෑ කොහේ හරි රටේ තැනකට යනවා. ඒ කළ නිර්මාණයෝ තියෙනවා. ඒ කළ හොඳ වැඩ තියෙනවා. ඒවා තිබුණාට මිනිස්සුන්ට දැනෙන නරක දේ ඒ වටා ගොඩ නැගුණා. ඒ හින්දා හොඳට මතක තියාගන්න ලෝකයේ දිහා බලාගෙන ඉගෙන ගන්න පාඩම් තියෙන ඕන තරම්. ආන් ඒවා ඉගෙනගෙන තමන් පාඩමක් අරන් අපි නිවැරදි වෙන්න ඕනේ. විශේෂයෙන් සභාපතිතුමනි, ලේකම්තුමනි හොඳට ප්‍රාදේශීය අපි මැරෙනවා. හා යොබ්බනා ජරා අන්තා හා විනාසා මහද්දනා හා සංයෝගා වියෝගන්තා හා මතන්තා සජීවක. සියලු ජීවයන් මරණයෙන් කෙලවර වෙනවා. හොයන දේ වැය වෙනවා. සියලු ජීවිත වයසට වෙලා ජරාවට පත් වෙලා විනාශ වෙනවා. ඒ වගේම පුතා සියලු බැඳීම් දුකකින් නැති කරගන්න කෙලවර වෙනවා. ඒවා අවබෝධ කරගෙන ලෝක ධර්ම හැටියට ජීවත් වෙන කාලේ සතුටින් සුවසේ සැපසේ අදටත් හෙටටත් මතුදාටත් සතුටු වෙන්න පුළුවන් සම්වර්ධනීය යමක් කරන්නම පවතින යමක් කරන්නම ඔබ වෙහෙසෙන්න. ටිකක් වුණාට කමන්නේ හොඳට. අවුරුද්දක් හරි කමන්නේ ලස්සනට හොඳට ජීවමාන මිනිසෙකු ලෙස අපරාජිත මිනිසෙකු ලෙස සිද්ධිනූ චරිතයක් ලෙස බෝසත් ගමනකට මඟ හදන්න හිතුවොත් ඔබට පුළුවන් ප්‍රාදේශීය සභා බල ප්‍රදේශයේම සම්වර්ධනීය මාවතක ජන ජීවිතයත් එක්ක තියන්න භෞතිකව හදන වාසයේම මේ වෙලාවේ මේ කරන්නේ ආධ්‍යාත්මීය නිර්මාණයක් කිරීම. ඒ සඳහා දිරිය ඇති අය හදන්න. මහත්වලාටත් පුළුවන් නම් බලපෑම් කරන්න. මං අහගෙන ඇමතිවරයෙක් කියනවා අලුතෙන් සමෘද්ධි 1,50,000ක් දෙන්න යනවාලු. මං කැමති නෑ මහත්තයා කම්මැලියෝ හදනවාට. අපේ රටේ මිනිසුන්ට සමෘද්ධිය ඕනේ නෑ. ඕනෑම යම් ප්‍රමාණයක් ඉන්නවා නම් ඒ ප්‍රමාණයටත් වඩා දැන් දීලා තියෙන්නේ. සමෘද්ධිය ගන්න ඕනේ නැති අය 4න් 3. සමෘද්ධි නියාමක මහත්තුරු මෙතන ඉන්නවා නම් මම ඒ හැම කෙනෙක්ගෙන්ම කියනවා සමෘද්ධිය දෙන්න තියෙන න්‍යායක් තියෙනවා. ඒ න්‍යායෙන් පිටපැනලා ඇති හැකිය උන්ට සමෘද්ධිය දීලා තියෙනවා. ඇති හැකිය අයට සමෘද්ධි රැස්වීමට එන බයිසිකලේ පුතා ලක්ෂ 3යි. කරේ දාගෙන එන චේන් එක පවුන් 2ක් 3ක් නැති බැරි මිනිස්සු වෙන්නේ කොහොමද? ඇති හැකි මිනිස්සුන්ට දීලා තියෙනවා. ඒකල කම්මැලියෝ හදලා රටේ සම්පත් අපතේ යවනවා. රටක වසංගතයක් ආපුවාම සහනාධාරයක් දෙන එක වෙන කතාවක්. සදාතනික කම්මැලියාට කණ්ඩ, කසිප්පුකාරයන්ට කණ්ඩ, ගංජාකාරයන්ට කණ්ඩ මාසෙන් මාසෙට කාඩ් දෙනවාට මං කැමති නැහැ. දෑත දෙපය වැරවීරිය ඇතිව මේ දේශේ සම්පත් පාවිච්චි කරලා දියුණු වෙන මිනිහෙකුට ඕන තරම් පුළුවන්. මං දැකලා තියෙනවා පුතා අද්දක නැති කොල්ලෝ යුද හමුදාවේ. ඒවාට උචිත මෙවලම් හදාගෙන අක්කර 2මාරක් 3ක් ගොවිතැන් කරනවා. පා අහිමි කොල්ලෝ ඒකේ පා අහිමි කියලා දන්නේ නැතුව වැඩ කරගෙන කනවා. විවිධ වෘත්තීන්ගේ නියැලෙන නිර්මාණ කුසලතා එලි දක්වනවා. නමුත් අතපය හොඳට තියෙන මේ පව්කාරයෝ බුදියාගෙන ඉඳලා කණ්ඩ පතන තාක්කල් හරියන්නේ නැහැ. ඒ හින්දා දිරිය ඇති මිනිස්සු නිර්මාණය කරන්නට නුවණ ඇති පරිසරයක් හදන්නට අසම්වර්ධනීය සැලසුම් ගේන්නේ නැතුව සම්වර්ධනීය සැලසුම් හදා උත්තාන සම්පදා ආරක්ක සම්පදා කල්යාණ මිත්‍රතා සමජීවි කතා කියන උතුම් ගුණයන්ගේ